ඔයත් පොල් ගහලා තියෙන ජීවිතේටවත් නැතුව ඇති මං හිතන්නේ. දැන් ඕම් පොල් ගහලා තියෙන කට්ටිය මතක් කරගන්න ඕන හොඳේ. මොනා කියලාද පොල් ගහලා තියෙන්නේ? විභාගයක් පාස් වෙන් කියලා ජීවිතේට පොල් ගෙඩියක් ගැහුවද? පින්නතුනි ගහන පොල් කන්ද. ඔළුවේ තියාගෙන ගිහිල්ලා පින්නතුනි පොල් ගෙඩිය පාත් වෙනකොට තව ටිකක් තදට වදිනවා. කියනවනේ පින්නතුනි මක බෑවියන්, කෙලවියන්, හැප්පියන්, පොඩිවයන්, කැඩියන්, බිඳියන්, විනාශ වෙයන්, කොරවයන් කියලා කියන්නේ ඔය අර ඔය මිරිස් සහර මේ අඹරනව නේද? මං කියන්නේ සම්බෝල මාළු පින්නි වලට අඹරන ඒවා නෙමෙයි හොඳේ. ඔය දේවාලවල ගිහිල්ලා අඹරන්නේ. මොනාටද මිරිස් අඹරන්නේ? මේ පින්නතුනි මස් මාළු නොකාපේ වෙලා ගිහිල්ලා අබ අඹරනවා. මොනා කියලාද? ගොළු වෙන්නලු. කොර වෙන්නලු. පින්නතුනි අනේ ගොංකම් මතක තියාගන්න ප්‍රභාකරන්ට මිරිස් අඹරන්න එකෙක්වත් හිටියේ නැද්ද? නෑ මං ඇත්තටම අහන්නේ. අබ අඹරන්න මේ ගිහිල්ලා හිතේ තියෙන වෛරය ක්‍රෝධය ඒක වෙනව නම් තව කමකුත් නෑ. පිට වෙන්නේ මොකද්ද? බුදුවරු දේශනා කරන්නේනේ මනෝ පුබ්බංගමා ධම්මා. මනස මුල් කරගෙන මනස පෙරටු කොටගෙන භාසතිවා කරෝතිවා යමක් කියයි නම් හෝ කරයි නම් මනසේ තියෙන්නේ මොකද්ද? කියනව නේද හැඳි ගෑවිලම් පලයව් කියලා. සමහරු කියන්නේ නැද්ද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. සමහරු කියනවා තොපි අපේ ඇස් ඉස්සරහම විඳවන්න ඕනලු. කවදාවත් ඕවා කියන්න එපා පින්නතුනේ. අපි කාට හරි කටක් කරලා අයහපතක් පැතුවොත් ඒවා කවුද විඳින්න ඕනේ? ඒවා පින්නතුනේ අපි විඳින්න ඕනේ.